සුබ දවසක් කොන්ට්‍රපනර්ස් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා eTips YouTube channel එකට. ඔයාලට අද කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් බිස්නස් එකක් විදිහට කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ෆුල් ටයිම් බහැලා බිස්නස් එකක් විදිහට ඩෙවලොප් කරලා දවසට නැත්නම් දවස් 3ට 4ට සතියට මිලියනයක් දක්වා හොයන්න පුළුවන් සයිට් එකක්. ඉතින් Fiverr ගැන ගොඩක් කට්ටිය Fiverr කියපම ආපෝ Fiverr කියලා හිතන්න පුළුවන්. හැබැයි එහෙම නෙවෙයි. ඔයාලා මේකට බරක් දානවා. ඔයා මේකට මහන්සියක් වෙනවනම් ඇත්තරම ඔයාට පුළුවන් මේ ඔයාගේ Fiverr account එක ඔයාට මාසෙකට ලක්ෂ 10ක් නැත්නම් ලක්ෂ 15ක් ඒ වගේ තැනකට අරන් යන්න. ඉතින් අපි මුලකින් නම් ඔයාලට වීඩියෝ සීරීස් එකක් කරන්න අපිත් එක්ක ටච් එකේ ඉන්න අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම e-business school Facebook page එකට like කරන්න. අපේ group එකක් තියෙනවා ඒකටත් add වෙන්න. ඉස්සරහට දිගටම කතා කරමු. ඉතින් මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම් මේ Fiverr එක කොච්චර ලොකු site එකක්ද. ඒ වගේම මේ Fiverr එකෙන් කොච්චරක් දුරට ඔයාට earn කරන්න පුළුවන්ද. ඒ වගේම මොනවද මේකේ කරන්න පුළුවන් දේවල් මොකක්ද මෙන්න මේ දේවල් ටික අපි කතා කරමු. බලමු අපි Fiverr එකෙන් මොනවද කරන්න පුළුවන්. ඒ වගේම කොච්චරක් දුරට අපිට earn කරන්න ඔයාලා Fiverr site එකට ආවට පස්සේ මේ විදිහට තමයි ඔයාලට Fiverr site එක පෙන්වන්නේ. ඉතින් මේකේ බලමු මම නිකමට ඔයාලට අරන් පෙන්නන්න. මේකේ similar web කියන මේ මම extension එක දාන් ඉන්නවා මගේ web browser එකට. මේකෙන් ඔයාලට පෙන්නන්න Fiverr කියන site එක කොච්චරක් ලොකු. similar web එකේ සාමාන්‍යයෙන් මේකේ ඔයා Alexa ranking බැලුවොත් එහෙම පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් දල අදහසක් අපිට ගන්න පුළුවන් මේකේ මේ site එකට කොච්චර සෙනගක් එනවද, කොයි වගේ පිරිසක් දෙන්නේ. අන්න ඒ වගේ කාරණා දල අදහසක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන global rank එක මේ Fiverr site එකේ පෙන්නනවා 527. ඉතින් කෙනෙක්ට හිතන්න පුළුවන් 500 ගාණක් කියන්නේ මේ මොකද්ද මේ කියලා. හැබැයි 527 කියන්නේ global rank එක 527 කියන්නේ ගොඩක් හොඳ rank එකක්. ඔයාලට පල්ලෙහාට ගියාම මේක තේරෙයි. ඉතින් country rank එක තියෙනවා 582. මේ category එක කියන්නේ මේක freelancing category එකේ 29 වෙනි තැන තමයි මේ site එක තියෙන්නේ. හරි. එතකොට පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මාසෙකට එන විසිටර්ස්ලා. ඒ කියන්නේ මාසෙකට මේ සයිට් එකට කොච්චරක් විසිටර්ස්ලා එනවද කියලා මිලියන 57.1. කියන්නේ මිලියන 57ක් මේ මාසෙකට මේ සයිට් එකට මිලියන 57ක් විසිටර්ස්ලා එනවා. ඉතින් ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් පහළට ගියාම මේකෙන් තව කැටගරි කරලා පෙන්නන මොන රටවල් වලින්ද වැඩිපුරම එන්නේ. මේ ඇමරිකා කියන්නේ US වලින් තමයි ගොඩක්ම මේකට සෙනග එන්නේ. ඒ වගේම පාකිස්තාන්, බංග්ලාදේශ, ඉන්දියා දෙවෙනි තැනට පාකිස්තාන් තියෙනවා, තුන්වෙනි තැනට බංග්ලාදේශ තියෙනවා, ඉන්දියා තියෙනවා. මේ ප්ලේසස් මේ රටවල් වලට ඇවිල්ලා තියෙන සේලර්ස්ලා වැඩිපුර එන හින්දා. ඉතින් අපිට පුළුවන් නම් අපේ රටෙන් වැඩිපුර සේලර්ස්ලා මෙතෙන් හදන්න. ඉතින් අපිට පුළුවන් අපේ රට ඔතන දෙවෙනි තැනට ගන්න. ඉතින් ගොඩක් කට්ටිය කියනවා Fiverr කියලා දුන්නොත් මේ Fiverr ලංකාවට නැතිවේ. නැත්තම් අපෝ ඕක කරන්න ගිහිල්ලා මේ Fiverr එකෙත් ලංකාව බෑන් වෙයි මෙහෙම කියලා. හැබැයි ඔයාලා හරි විදිහට කවුරුහරි ඔයාලට කියලා දෙනවා. හරි විදිහට ඔයා මේ Fiverr කියන එක තැනට Fiverr කරන්න යනවා ලංකාවෙන්. ඉතින් අපිට පුළුවන් ලංකාවේ ඔයා ලංකාවේ ඉඳලා ලංකාවට ගොඩක් විදේශ විනිමය ගෙන්න. කියන්නේ ඩොලර් එකක් හෝ වේවා ඒක ඇත්තටම අපේ රටට ගෙන කරන ලොකු සේවයක්. වැඩිපුරම ඉන්දියාවේ සෙලර්ස්ලා සෑහෙන ඉන්නවා. ඉතින් අපිට ඒ තැනට එන්න පුළුවන් හරි විදිහට මේක කරොත්. හරි. ඊට පස්සේ බලමු අපි මම ඔයාලට පෙන්නන්න මේ තව මේකේ මේ ගොඩක් කට්ටිය හිතනවා Fiverr කියලා හිතපුවම අපෝ logo design නේ නැත්නම් අපෝ graphic design නේ Fiverr කියන්නේ. ඉතින් graphic design ම නෙවෙයි මේ Fiverr කියන්නේ. ඔයාලට ඕන දෙයක් sell කරන්න පුළුවන් මේ Fiverr එකේ. එහෙම කිව්වොත් Fiverr කියන්නේ අතන සුපර් මාකට් එකක් වගේ. ඔයා සුපර් මාකට් එකක් ඇතුළට ගියොත් ඒකෙන් හාලුත් අරගෙන පිටිත් අරගෙන සීනිත් අරගෙන ටොපිත් කාලා ඒකෙන් එළියට එන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි Fiverr කියන්නේ. Fiverr එකේ ඇතුළට සරල උදාහරණයක් කරන් කිව්වොත් කාට හරි හිතුනොත් අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න. ඒ කියන්නේ කෙනෙක්ට හිතුනොත් එහෙම හොස්පිටල් එකක් පටන් ගන්න. ඉතින් එයාට පුළුවන් Fiverr එක ඇතුළට ඇවිල්ලා මගේ හොස්පිටල් එකට දාන නම මොකක්ද කියලා එයාට Fiverr එකෙන් කෙනෙක්ට ඇවිල්ලා බලන්න පුළුවන්. එයාට Fiverr එයාගේ කියන බිස්නස් එකට නම එයාගේ කියන බිස්නස් එකට නම මම ඔයාලට දෙන්නම්. එතන මේකේ කැටගරි එකක් තියෙනවා business name idea. business name ideas කියලා. ඉතින් මේ සර්විස් එක දෙන සෙලර්ස්ලා ඉන්නවා මේ Fiverr එකේ. මේ ඔයාලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලට ගොඩක් හොඳ ඕඩර්ස් උත් තියෙනවා. මේ 1000 ඕඩර්ස් 1000ට වැඩිය කරන අයත් ඉන්නවා මේකේ. බිස්නස් ඒ කියන්නේ කරන්නේ සරල දෙයක්. කවුරු හරි ආවම එයාගේ බිස්නස් නේම් එකට බිස්නස් එකට ව්‍යාපාරයට නම සජෙස්ට් කරන එක. ඉතින් ඊට පස්සේ එයාට ඕනේ නම් හිතන්න කාට හරි ඕන වුණොත් ඇවිල්ලා
හරි මට දැන් ඕනේ හරි මම නමක් හොයාගත්තා. මට ඒ නමට ගැලපෙන ලෝගෝ එකක් හදා ගන්න ඕනේ. ඉතින් Fiverr එකේ ගොඩක් ප්‍රසිද්ධයි මේ ලෝගෝ ඩිසයින් කියන කැටගරි එක Fiverr එකේ. ඉතින් කවුරු හරි ඇවිල්ලා එයාට පුළුවන් මේ ලෝගෝ ඩිසයින් කියන සර්විස් එක දෙන්න. ඒතර ඒ එන කෙනාට පුළුවන් මේ Fiverr එකෙන් මේ ලෝගෝ ඩිසයින් කියන සර්විස් එක කරගන්න. ඉතින් ඊට පස්සේ හිතන්නකෝ එයාට දැන් හරි ලෝගෝ එකක් හදාගත්තා. ලෝගෝ එක හදාගෙන ඉවර වුණාට පස්සේ එයාට ඕන වෙනවා හරි මට දැන් ලෝගෝ එකකුත් හදාගත්තා. දැන් මගේ හොස්පිටල් එකට මට බිල්ඩින් එකක් හදාගන්න ඕනේ. හරි එහෙම වුණොත් මට බිල්ඩින් එකට මට ප්ලෑන් එකක් ඇඳ ගන්න ඕනේ. එයාට මේකේ Fiverr එකට ඇවිල්ලා හොයන්න පුළුවන්. හරි ස්ට්‍රක්චර් ප්ලෑනින් කියලා අපි බලමු. මේ ඒ වගේ මේ හවුස් ප්ලෑන් අඳින අය බිල්ඩින් ප්ලෑන් බ්ලූප්‍රින්ට් ඒ වගේ මේ වගේ බිල්ඩින් ප්ලෑන් අඳින අය ගොඩක් ඒ සර්විස් දෙන අය මේකේ ඉන්නවා. ඒ වගේ මෙයාලට ඕඩර්ස්ුත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේ Fiverr එකට එන කෙනෙක්ට මේ ඩ්‍රෝවින් එක උනත් කරගන්න පුළුවන්. හරි එයා ඊට පස්සේ Fiverr එකේ එයාගේ ප්ලෑන් එකත් ඇඳගෙන ඉවරලා හරි එයා එක හදාගත්තා. බිල්ඩින් එක හදාගත්තා. හරි එයාට ඕනේ වෙනවා දැන් මට වෙබ්සයිට් එකක් ඕනේ මගේ වෙබ්සයිට් එකක් Facebook page එකක් ඒ වගේ එකක් මට ඕන වෙනවා. දැන් මගේ මේ ව්‍යාපාරේ ඉස්සරහට ගෙනියන්න. හරි ඊට පස්සේ යාට පුළුවන් ඒකත් මේ Fiverr එකෙන් කරගන්න. යාට හිතන්න වෙබ් ඩෙවලොප්මන්ට් කරන කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඒ වගේ මේගොල්ලන්ට ඕඩර්ස් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේකේ ඇවිල්ලා ගොඩක් ඕඩර්ස් තියෙනවා. මේවා සර්ච් කරලා බලන්න ඔයාලා. ඊට පස්සේ හරි Facebook page එකක් වෙබ් ඩෙවලොප්මන්ට් ඒ දේවල් ඕන වෙනවා. ඊට පස්සේ යාට ඕන වෙනවා හරි මට දැන් මේකේ මට සෝෂල් මීඩියා ඩිජිටල් මාකටිං කරගන්න ඕනේ. මගේ මේක තව ටිකක් පතුරවා ගන්න මගේ එක තව ගැන මගේ වෙබ්සයිට් එක ගැන තව ටිකක් ඉස්සරහට කියන්න නැත්නම් අපේ ඉන්න කියන්නේ ජනතාවට දැනුවත් කරන්න යාට මේක ප්‍රොමෝට් කරගන්න ඕන ඩිජිටල් මාකටිං වලින්. අපි බලමු ඩිජිටල් මාකටිං සර්විසස් මේකේ කොහොමද තියෙන්නේ කියලා. මේ සෝෂල් මීඩියා මාකටිං කැම්පේන්ස්. ඉතින් මේකත් හොඳ කැටගරි එකක්. ඒ වගේ මේකටත් හොඳට ඕඩර්ස් තියෙන කැටගරි එකක්. ඉතින් මේ වගේ ගොඩක් ඉතින් ඔය ගත්තොත් මට ඔයාලට දිගටම කියන්න පුළුවන් කතා කරගෙන යන්න පුළුවන්. මේ ඊට පස්සේ යාට ෆ්ලයර් ඩිසයින් මේවා සාමාන්‍ය දේවල්. යාට බිස්නස් කාඩ් එකක් මොකක් හරි ඕන වෙනවා නම් එන යාගේ කියන්නේ යාගේ ව්‍යාපාරයට හරියාගේ නම දාලා ඒ දේවල් දාලා බිස්නස් කාඩ් එකක් ඕන ඒකත් පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් සර්විසස් මේ Fiverr එකෙන් දෙන්න පුළුවන්. ගොඩක් කට්ටිය වරද්ද ගන්න තැනක් තමයි මේ Fiverr කියන්නේ ග්‍රැෆික් ඩිසයින්ද. Fiverr වලින් ඇත්තටම ග්‍රැෆික් ඩිසයින් විතරද ගන්න පුළුවන් නෑ. Fiverr කියන්නේ ඕන දෙයක් සෙල් කරන්න පුළුවන් තැනක්. ඉතින් මම ඒකෙන් ඇත්තටම ඔයාලට අදහස් කරන්නේ ඔයාට තියෙන්නේ මොන හැකියාවද ඒ හැකියාව Fiverr එකෙන් සෙල් කරන්න පුළුවන්. හැබැයි ඔයා පොඩ්ඩක් ක්‍රියේටිව් විදියට හිතලා හරි විදියට එක කරන්න ඕනේ. හරි අපි බලමු මම ඔයාලට පෙන්නන්නම් දැන් Fiverr එකෙන් කොච්චරක් දුරට earn කරන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මම ඔයාලට කියවනේ දවස් 3ට ලක්ෂ 10ක් නැත්නම් මාසෙකට ලක්ෂ 10ක් වගේ හොයන්න පුළුවන් කියලා. මම නිකමඩ මේකේ කැටගරි එකක් අරන් පෙන්නන්නම් ඔයාලට. මේකෙන් ඇත්තටම දැනට ඒ වගේ earn කරන sellers-ලා ඉන්නවා. මම ඔයාලට පෙන්නන කොච්චරක් දුරට ඒගොල්ලෝ earn කරනවද කියලා. මම නිකමඩ මෙතන search කරලා බලමු අපි logo design කියලා. මම ලෝගෝ ඩිසයින් කැටගරි එකක් ගන්න. ඇත්තටම මේක පෙන්නන්න ඕනේ. කියන්නේ මේ ලෝගෝ ඩිසයින් කැටගරි එකක් ගන්න ඕනේ හින්දා ඔයාලට ඇවිල්ලා මේ Fiverr සයිට් එකට ගිහිල්ලා නිකන් සර්ච් කරලා බලන්න. මේක සර්ච් කරලා බලුවට ඔයාලෙන් කවුරු සල්ලි ගන්නවත් නැත්තම් මොකුත් නැහැනේ. දෙයක් ඔයාලට දැනුමට එකතු වෙන එක විතරනේ. ඉතින් මේ ලෝගෝ ඩිසයින් කියන කැටගරි එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ කැටගරි එකේ මම නිකමට ගන්න මෙතන සේලර්ස් ලගේ සාමාන්‍ය ගිග් ඒ කියන්නේ මෙයාලා දාලා තියෙන මේ ගිග් මේවට අපි ගිග් එකක් කියලා කියන අපි ඉස්සරහට කතා කරමු මොකද්ද මේ ගිග් එකක් කියන්නේ මොනවද කියලා. මම මෙහෙම සාමාන්‍ය වැඩිපුර ඕඩර්ස් තියෙන 3 දිනකගේ වගේ ගන්නම්. ඊට පස්සේ මට තව කැල්කියුලේටර් එකක් ඕන වෙනවා. ඉතින් මම කැල්කියුලේටර් එක ගන්නම් මෙතනින්. හරි. මෙන්න මේකෙන් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. මම මෙතන අපි මේ වෙත ඉඳන් බලාගෙන යමු. හරි. මෙයා ඔයාලට පේනවා ඇති මෙන්න මේ ගිග් එකට ආවට පස්සේ මෙතන පෙන්නන්නේ මෙයා දැනට කරලා තියෙන ඕඩර්ස් ගාන. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති order in queue කියලා. මේ order in queue කියන එකේ පෙන්නන්නේ මෙයාට මේ වෙනකොට. ඒ කියන්නේ දැන් මේ වෙලාව වෙනකොට මෙයාට ඇවිල්ලා තියෙන orders ගාන හැබැයි කරලා තාම මෙයා යවලා නැහැ. ඉතින් මේ පැත්තට ගියාට පස්සේ යාගේ මෙයාගේ පැකේජස් පෙන්නනවා. මෙයාගේ බේසික් පැකේජ් එක. කියන්නේ අඩුම පැකේජ් එක ඩොලර්ස් මෙයාගේ බේසික් අඩුම පැකේජ් එක ඩොලර්ස් 65යි. ඊට පස්සේ මෙයාගේ තියෙනවා ඩොලර්ස් 95යි 125යි ඒ වගේ තියෙනවා. ඉතින් අඩුම පැකේජ් එක මෙයා කරලා යවන්න. කියන අඩුවෙන්ම කරලා යවන්න මෙයා දවස් 2ක් ගන්නවා ඩිලිවරි ටයිම් එක. කියන්නේ මෙයාට ඕඩර් එක ඇවිල්ලා දවස් 2ක් ඇතුළත මෙයා කරලා යවනවා. ඉතින් එතකොට අපි මම නිකමට හිතුවොත් අපි හිතමු සාමාන්‍යයෙන් මෙයා මේ දවස් 2 ඇතුළත මේ ඕඩර්ස් 8ම එයා කරලා යවනවා කියලා. එතකොට මෙයාට මේ දවස් 2 ඇතුළත මේ ඕඩර්ස් 8න් ලැබෙන ආදායම
අපි හිතමු $65 ගාන වැඩි කරලා බලමු. $65 ගාන වැඩි කරලා බලමු. මෙයාට දවස් දෙකේ ආදායම මෙයාගේ $520යි. මෙයාට මේ ඩොලර් එකක් 180 ගානේ හම්බුනොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාගේ දවස් දෙකේ ආදායම 93600යි. හැබැයි මේකේ තව 5 එකෙන් 120ක් කමිෂන් එකක් ලැබෙනවා. ඒතර පොඩි ගාණක් මේකෙන් අඩු වෙනවා. මම ඉතින් ඒක අඩු කරලා පෙන්නන්නේ. ඔයාලට දලා 1000ක් ගන්න මේකෙන් මෙයාගේ දවස් දෙකේ ආදායම 93600ක් වෙනවා. ඉතින් මේ අඩුම ගාණෙන් මෙයා කරත්. හරි ඊළඟ සෙලට අපි ගිහිල්ලා බලමු. ඊළඟ සෙල ඕඩර්ස් 10ක් කිව් එකේ තියෙනවා. මෙයා අඩුම බේසික් පැකේජ් එක මෙයාගේ ගන්නේ $295යි. ඉතින් ස්ටෑන්ඩඩ් ප්‍රීමියම් ඉතින් මෙහෙම පැකේජස් තියෙනවා. මේ ඊළඟ වැඩිම පැකේජ් එක 595යි. අපි හිතුවොත් මෙයාගේ මේ අඩුම පැකේජ් එකෙන් තමයි මෙන්න මේ ඕඩර්ස් 10ම ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙයා සාමාන්‍යයෙන් දවස් 3ක් ගන්නවා මේක ඩිලිවර් කරන්න. ඒතර මෙයාගේ දවස් 3 ආදායම අපිට හදලා බලන්න පුළුවන්. 295 වැඩි කිරීම 10 2950යි. 180 ගානේ මෙයාට ඩොලර් එකක් හම්බුනොත් මෙයාගේ දවස් 3ක ආදායම 5,31,000ක් වෙනවා. ඉතින් ඕඩර්ස් කිව් එකේ තියෙන ඕඩර් කිව් එකේ තියෙන ඕඩර්ස් 40ක්. මෙයා අඩුම ගන්නේ ඩොලර්ස් 95ට. මෙයාගේ අපි ගණන් හදලා බලමු. මෙයා දවස් 4ෙන් ඩිලිවර් කරනවා. දවස් 4 ආදායම මම 40 වැඩි කරන්නම් 95න්. එතකොට 3800යි. ඉතින් 180 ගානේ මෙයාට ඩොලර් එකක් හම්බුනොත් මෙයාගේ දවස් 4 ආදායම 6,84,000යි. ඉතින් මේක සෑහෙන ලොකු ආදායමක්. ඔයාලා ගිහින් බලන්න මේ වගේ මීට වැඩිය මේ ලංකාවේ සෙලර්ස්ලා ඉන්නවා මීට වැඩිය සල්ලි හම්බ කරන දවස් 3ට ලක්ෂ 10 15 හම්බ කරන. ඉතින් ගිහිල්ලා සර්ච් කරලා බලන්න. ඉතින් අපේ අය ලංකාවේ ගොඩක් වෙලාවට කරන්නේ ඒ වගේ කවුන්ට් එකක් දැක්කම රිපෝට් කරනවා. ඇත්තටම එහෙම නෙවෙයි. අපි ආඩම්බර වෙන්න ඕනේ ඒ වගේ සෙලර්ස්ලා ලංකාවට ඉන්න එක ගැන. ඉතින් ඇත්තටම මේගොල්ලෝ ලොකු සේවයක් ලංකාවට කරන්නේ. ලංකාවේ ඉඳලා ලංකාවට ඩොලර්ස් ගෙනල්ලා ලංකාවට විදේශ විනිමය ගෙනල්ලා එච්චර සල්ලියක් ලංකාවට ගෙනල්ලා ඒගොල්ලෝ ලොකු සේවයක් කරන්නේ. ඉතින් ඇත්තටම අපි ගෞරව කරන්න ඕනේ අයට. ඉතින් මම ඒගොල්ලොන්ගේ account අරන් පෙන්නන්නේ නැහැ. මොකද ඒගොල්ලොන්ගේ සේවාවට නැත්නම් ඒගොල්ලොන්ගේ සර්විස් එක කරන හානියක් වගේ වෙනවා. ඉතින් ඔයාලා ගිහිල්ලා බලන්න මේ දේවල් ලංකාවේ සෙලර්ස්ලා හොයලා බලන්න. ඒ ගානට ඉතර ඊට වැඩිය earn කරන මීට වැඩිය වෙනස් කැටගරි වලින් මීට වැඩිය earn කරන සෙලර්ස්ලා ඉන්නවා. Fiverr කියන්නේ ඔයාලට ගොඩක් දුරට earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. හැබැයි හරියට කරනවා නම් කෙනෙක් හරියට online ඇවිල්ලා එයා කැපවීමෙන් මේක කරනවා. නැකින මේ සෙලර්ස්ලා කවුරුත් එකපාරම මේ තැනට ඇවිල්ලා නැහැ. ඉතින් ඒගොල්ලෝ ඇත්තටම දේවල් කැප කරලා තමයි මේ තැනට ඇවිල්ලා දෙන්නේ. මෙච්චර ඕඩර්ස් එන්නේ එයාලගේ කැපකිරීම එක්ක. ඉතින් ඔයාලටත් පුළුවන් නම් ඉවසීමෙන් මේ තැනට එන්න. ඉතින් මම කැමති ඔයාලට අපි කැමති ඔයාලට ගයිඩ් කරන්න. ඉතින් e-business school එකත් එක්ක දිගටම ඉන්න. එතකොට අපි කතා කරමු ඉස්සරහට කොහොමද ඔයා මේ තැනට එන්නේ මෙච්චර ඕඩර්ස් ගන්න කියලා. මම මේ channel එකේ කතා කරනවා. ඒ වගේම තව අපේ e-business school එකෙත් එක්ක ටච් එකේ ඉන්න. ඉතින් අපි එතනත් කතා කරනවා ගොඩක් දේවල්. page එකට like කරන්න. අපේ Facebook group එකක් තියෙනවා. අපි Fiverr කරන අයට support කරන. මේක බලන්න ගිහිල්ලා මේ ගැන තව වැඩිපුර අවධානයක් යොමු කරන්න. ඔයාලට කරන්න පුළුවන් service එක මොකක්ද කියලා හිතන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. account එකක් හදන්නේ කොහොමද? මොනවද ඔයාලට කරන්න පුළුවන්? ඔයා පටන් ගන්න මොනවද ඔයාලට කරන්න පුළුවන් දේවල්? ඒ දේවලුත් එක්ක ඉස්සරහට කතා කරමු. ටච් එකකින් ඉන්න අපිත් එක්ක subscribe කරන්න. bell icon එකත් ඔයාලට ගහන්න මිරිකන්න ඕන දෙයක් කරන්න එකට. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much.